අයිබෝවන් Mr.Robotech education YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ කොහොමද night rider pattern එකක් හදාගන්නේ කියන එක ගැන. හරි, එතකොට මම පොඩ්ඩක් මතක් කරනවා Mr.Robotech education YouTube channel එක තාමත් subscribe කරලා නැති අය ඉන්නවා නම් දැන් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම අපි කලින් වීඩියෝ එකේ කතා කරා LED blink එකක් කොහොමද කරන්න කියලා. එතකොට ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඒ වීඩියෝ එකත් බලලා ඉන්න. අපි මුලින්ම බලමු මේ night rider pattern එක කියන්නේ මොකක්ද කියලා. night rider pattern එක කියන සංකල්පය ආවේ ඔයගොල්ලෝ දන්නව ඇති මීට කලින් කාටුන් එකක් ඒ වගේ ෆිල්ම් එකක් තිබ්බ night rider කියලා. එතකොට මෙන්න මේ night rider ෆිල්ම් එකේ night rider කාර් එකේ වෙනම පොඩි pattern එකක් යනවා ඔයගොල්ලෝ දකින්න ඇති. එතකොට ඔය ෆිල්ම් එක බලලා තියෙනවා ඔයගොල්ලෝ දැකලා ඇති පොඩි ලස්සන light pattern එකක් යනවා. එතකොට අන්න ඕකත් එක්ක ආපු සංකල්පයක් තමයි මේ night rider pattern එක කියලා කියන්නේ. එතකොට අපිට මේ night rider pattern එක Arduino board එක පාවිච්චි කරලා කරන්නත් පුළුවන්. ඒ වගේම වෙනම අපිට circuit එකක් නිර්මාණය කරලා වෙනම programming එකක් නැතුව program එකක් නැතුව වෙනම IC දෙකක් පාවිච්චි කරලා පොඩි circuit එකක් හදලාත් මේ night rider pattern එක නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Arduino board එක පාවිච්චි කරලා මේ night rider pattern එක හදාගන්න විදිහ. හරි, අපි එහෙනම් මුලින්ම Arduino board එක සම්බන්ධ කරලා අපි circuit එක හදාගමු. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද program එක කරන්න කියලා. අපි මුලින්ම බලමු night rider pattern එකට අදාළ LED ටික Arduino board එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. හරි, මම මේකට LED ගන්නවා. එතකොට LED අපි මෙතන project board එක තියෙනවා, මෙතන Arduino board එක තියෙනවා. LED සම්බන්ධ කරගන්න ඕනේ මුලින්ම project board එකට. එතකොට අපි මෙතන පොඩි වැඩක් කරනවා. මෙතන රින ලයින් එක තියෙනවා. මම ඔයගලන්ට කලින් වීඩියෝ වල කියලා දුන්නා. මේ රින ලයින් එකට අපි LED පහේම රින ටික සම්බන්ධ කරගමු. එතකොට අපිට ගොඩක් පහසුයි Arduino board එකට සම්බන්ධ කරගන්න. එතකොට මම LED ටික අරගෙන එතකොට ඔයගොල්ලෝ දන්නවා LED එකේ ධනාග්‍රය ඍණාග්‍රය කොහොමද හොයාගන්නේ කියලා මම අහපුවා මෙතන මතක් කරන්නම්. LED එකේ ධනාග්‍රය දිගාග්‍රය ඒ වගේම LED එකේ ඍණාග්‍රය කොටාග්‍රය විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට මේ කොටාග්‍ර ටික project board එකේ රින ලයින් එකට සම්බන්ධ කරනවා. එතකොට මම මෙන්න මේ විදිහට project board එකට LED ටික සම්බන්ධ කරගන්නවා. ඔන්න අපේ පළවෙනි LED එක සම්බන්ධ කරගත්තා. ඊළඟට මම අපේ දෙවෙනි LED එක සම්බන්ධ කරගන්නවා මේ විදිහටම. හරි, ඔන්න දැන් දෙවෙනි LED එකත් සම්බන්ධ කරගත්තා. ඊළඟට මම තුන්වෙනි LED එකත් සම්බන්ධ කරගන්නවා. හරි, ඔය විදිහට ඉතුරු LED දෙකත් මම සම්බන්ධ කරගන්නවා. හරි, එතකොට LED පහ මම project board එකට සම්බන්ධ කරගත්තා. ඊළඟට අපි මේකට 1K resistors පහක් සම්බන්ධ කරගන්නවා LED එකේ ආරක්ෂාවට. හරි, දැන් මම මේ 1K resistors පහ සම්බන්ධ කරගන්නවා මේ විදිහට. හරි, එතකොට resistors පහ සම්බන්ධ කරගත්තා. එතකොට circuit එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට jump wires ටික සම්බන්ධ කරගමු Arduino board එකට. මම අහපුවා මේක තියලා jump wires ටික සම්බන්ධ කරගන්නවා Arduino board එකට. එතකොට jump wires ටික සම්බන්ධ කරගන්නකොට මෙතන රින ලයින් එක තියෙනවා. රින ලයින් එකට අපි එක jump wire එකක් සම්බන්ධ කරගන්නවා. ඒක රින jump wire එකේ. ඒක මම Arduino board එකේ ground line එකට සම්බන්ධ කරගන්නවා. 13 වෙනි pin එකට එහා පැත්තේ තියෙන ground line එකට සම්බන්ධ කරගන්නවා. ඒක ප්‍රශ්නයක් නෑ. මෙතන තව ground pin එකක් තියෙනවා. මේ ඕනම pin එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊළඟට අපේ පළවෙනි LED එක පළවෙනි LED එක විදිහට මම මේ පැත්තේ කෙරෝලේ තියෙන LED එක ගන්නවා. මම ඒක සම්බන්ධ කරගන්නවා Arduino board එකේ 13 වෙනි digital pin එකට. ඊළඟට අපි දෙවෙනි LED එක සම්බන්ධ කරගන්නවා Arduino board එකේ 12 වෙනි pin එකට. ඔය විදිහට පිළිවෙලට 13 ඉඳලා 9 වෙනකම් LED ටික අපි සම්බන්ධ කරගන්නවා. හරි, එතකොට මම LED ටික ඔක්කොම සම්බන්ධ කරගත්තා. ඒ වගේම jump wires ටික Arduino board එකට සම්බන්ධ කරගත්තා. එතකොට මේ විදිහට තමයි අපේ circuit එක බලා ගන්න තියෙන්නේ.
මම හිතනවා මේ සර්කිට් ඩයග්‍රම් එක ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. එතකොට මේ විදිහට තමයි අපි සර්කිට් ඩයග්‍රම් එක හදාගන්න ඕනේ. අපි එහෙනම් ඊළඟට ප්‍රෝග්‍රෑම් එක ලියමු. අපි නයිට් රයිඩර් පැටර්න් එකට අදාළ සර්කිට් ඩයග්‍රම් එක හදාගත්තා. අපි එහෙනම් ප්‍රෝග්‍රෑම් එක ලියන්න යමු. ඒකට මම Arduino IDE එක ඕපන් කරගන්න. හරි, Arduino IDE එක මේ විදිහට ඕපන් වුණා. Arduino IDE එක ඕපන් වුණාන් පස්සේ මම මේ ටික අයින් කරගන්නවා. මේ ටික අපිට වැඩක් නැහැ. මේ ටික අයින් කරගන්නවා. හරි, එතකොට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ int කියන variable type එක පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එක ලියනදී. මොකද මම කලින් වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කිව්වා variable type පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් ලියන්න හුරු වෙන්න. මොකද ඒක ඉස්සරහට ඔයගොල්ලෝ ලොකු ප්‍රොජෙක්ට් කරද්දී ඔයගොල්ලන්ට ලොකු පහසුවක් වෙනවා. ඒ හේතුව නිසා මම ඔයගොල්ලන්ට variable type පාවිච්චි කරලා තමයි ප්‍රෝග්‍රෑම් ලියන්න කියලා දෙන්නේ. එතකොට මම මේකට int කියන variable type එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට මම int කියන variable type එක කියන්නේ මොකක්ද? ඒ සම්බන්ධයෙන් කලින් වීඩියෝ වල කරලා තියෙනවා. ඒක නිසා මම මෙතෙන්දී ඒ සම්බන්ධයෙන් අහපුව කියලා දෙන්න යන්නේ නැහැ. මම මෙතන mouse point එක උඩට ගන්නවා. ඊට පස්සේ මම මෙතන int කියන variable type එක ලියා ගන්නවා. int කියලා ලියාගෙන ඊට පස්සේ මම මෙතන variable name එකක් හදා ගන්න ඕනේ. මම ඔයගලන්ට කලින් වීඩියෝ වලත් කියලා දුන්නා. මෙතන variable name එකක් හදා ගන්න ඕනේ. එතකොට අපි LED තමයි පාවිච්චි කරන්නේ. මොකද අපි night rider pattern එකනේ හදන්නේ. එතකොට night rider pattern එක හදන නිසා LED තමයි පාවිච්චි කරන්නේ. එතකොට අදාළ component එකේ නමින් variable name හදා ගන්න. එතකොට ඔයගලන්ට ගොඩක් පහසුවෙන් මතක තියාගන්න පුළුවන්. ඒක නිසා මම මෙතෙන්ට මං LED 5ක් පාවිච්චි කරනවා. LED 5ක් පාවිච්චි කරලා තමයි night rider pattern එක හදන්නේ. ඒක නිසා අපේ පළවෙනි LED එකට මං LED 1 කියලා variable name එක හදා ගන්නවා. ඊට පස්සේ මම අපේ පළවෙනි LED එක සම්බන්ධ කරේ Arduino board එකේ 13 වෙනි digital pin එකට. ඒක නිසා මම මෙතනින් දානවා 13 කියලා. ඒ කියන්නේ අපි සම්බන්ධ කරපු pin එක තමයි මෙතන දෙන්න ඕනේ. එතකොට මතක තියාගන්න digital පැත්තෙන් හැමතිස්සෙම එන්නේ ධන output එකක්. හරිද? LED එකට එන්නේ ධන output එකක්. එතකොට ඒක චුට්ටක් මතක තියාගන්න. ඊළඟට මම දෙවෙනි LED එකට අහපව හදා ගන්නවා infinite variable type එක පාවිච්චි කරලා LED 2 කියලා. LED 2 කියලා ලියලා ඒකත් මම සමානයි කියලා දාලා අපි සම්බන්ධ කරගත්තේ Arduino board එකේ 12 වෙනි pin එකට. මම ඒක නිසා මෙතන 12 කියලා දානවා. ඊළඟට මම අහපව int කියන variable type එක පාවිච්චි කරනවා. ඒක පාවිච්චි කරලා මම අහපව මෙතන දා ගන්නවා අපේ තුන්වෙනි LED එකට LED 3 කියලා. LED 3 කියලා දාලා මම අපේ තුන්වෙනි LED එක සම්බන්ධ කරේ 11 වෙනි digital pin එකට. මම මෙතන 11 කියලා ලියනවා. ඊට පස්සේ ওই විදිහටම අපිට අනිත් LED දෙකටත් ගන්න පුළුවන්. මම මේක මෙහෙමම copy කරලා ගන්නවා. මෙතෙන්ට copy කරලා ගන්නවා. ඊට පස්සේ මෙතන name දෙක වෙනස් කරගන්න. හරිද? මෙතෙන්ට අපි 4 කියලා දානවා. මෙතෙන්ට 5 කියලා දානවා. ඒ වගේම මෙතන digital pin දෙකත් වෙනස් කරගන්න. මෙතෙන්ට අපි දානවා 10 කියලා. මෙතෙන්ට අපි දානවා 9 කියලා. හරි. එතකොට අපේ මේ කොටස ඉවරයි. ඊළඟට අපි setup එකට යනවා. setup එකේ ලියන්නේ අපි initialize වෙන්න ඕන දේවල්. එතකොට මම setup එකේ ලියනවා මුලින්ම pin mode කියලා. pin mode කියලා ලියලා m අකුර capital වලින් ලියන්න ඕනේ. අනිත් අකුරු ටික ඔක්කොම simple. pin mode කියලා ලියලා ඊට පස්සේ මම දාන්න ඕනේ අදාළ variable name එක. දැන් අපි මෙතන pin number එකක් දාන්නේ නැහැ. pin number එකට අදාළ variable name එක තමයි දාන්න ඕනේ. එතකොට අපි පළවෙනි LED එක on කරගන්න ඕන නම් පළවෙනි LED එකට අදාළ variable name එක මෙතන දාන්න ඕනේ. එතකොට මම දානවා LED 1 කියලා. ඊට පස්සේ කමාවක් දාලා අපි දාන්න ඕනේ මේක ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද කියන එක. එතකොට LED එකක් කියලා කියන්නේ අවුට්පුට් එකක්. ඒක නිසා අපි මෙතෙන්ට අවුට්පුට් කියලා දානවා. හරි, අවුට්පුට් කියලා දැම්මා. ඊට පස්සේ වරහන් වහනවා. වරහන් වහලා සෙමිකෝලන් එක තියෙනවා. මොකද මම ඔයගලන්ට කලින් කිව්වා සෙමිකෝලන් එක තියෙන පේලි විතරයි කියවන්නේ නේද? ඒක නිසා අනිවාර්යෙන්ම අපි කෝඩ් එක ලියලා අවසානයේ සෙමිකෝලන් එක දාන්න ඕනේ. ඊට පස්සේ අපි අහපව් අර විදිහටම හදා ගන්නවා. pin mode කියන වචනේ දෙනවා. pin mode කියලා ලියලා ඉවර වෙලා අහපව් අපේ දෙවෙනි LED එකේ variable name එක මෙතෙන්ට දානවා LED 2 කියලා. ඊට පස්සේ අපි අහපව් කමා දානවා. කමා එක දාලා අපේ LED කියන්නේ output. ඒක නිසා අපි අහපව් මෙතෙන්ට output කියලා දානවා. ඔය විදිහට ඊළඟ LED තුනටත් අපි ලියා ගන්නවා. ඒකට මම මේ ටිකම අහපව් copy කරලා ගන්නවා. මොකද නැත්තම් වෙලාව යනවා. ඒක නිසා මම මේ ටිකම අහපව් copy කරලා ගන්නවා. copy කරලා අරගෙන ඉවර වෙලා අහපව් මෙතන වෙනස් කරගන්න ඕනේ. මේකට 3 දානවා. මේකට 4 දානවා. මොකද අපේ අනිත් LED වල variable name ටික මේ විදිහට තියෙන. ඊළඟට අපිට අහපව් තව LED එකක් add කරගන්න ඕනේ. මොකද අපිට
LED පහක් තියෙනවා. ඒක නිසා අහපව මම තව එකක් මෙතෙන්ට දාගන්න. එතකොට මතක තියාගන්න ඒකෙත් මෙතන 5 කියලා ලියා ගන්න ඕනේ. එතකොට ඕගොල්ලෝ මුලින්ම ප්‍රෝග්‍රෑමින් ලියද්දි මෙහෙම කොපි පේස්ට් කරන්න එපා. ඔයගොල්ලෝ පුළුවන් තරම් මේක ටයිප් කරන්න. මම කොපි පේස්ට් කරේ මොකද වීඩියෝ එක තව දික් වෙනවා. ඒක නිසා තමයි මම කොපි පේස්ට් කරලා ටක් ගාලා මෙතන හදාගත්තේ. එතකොට ඕගොල්ලෝ එහෙම කරන්න එපා. මේ ටික ඔක්කොම පිළිවෙලට ටයිප් කරගෙන යන්න. හරි. එතකොට අපි setup එකේ ලියන්න ටික ඉවරයි. setup එකේ ලියන්න ටික ඉවර වෙලා දැන් අපි යනවා loop එකට. එතකොට loop එකේ ලියන්නේ අපිට අවශ්‍ය ප්‍රධානම දේ දැන් අපිට ඕන වෙන්නේ night rider pattern එක හදාගන්න. එතකොට night rider pattern එකේ මොකද්ද වෙන්නේ? ඔයගොල්ලෝ දැකලා ඇති night rider pattern එකේ වෙන්නේ එක LED එකක් පත්තු වෙනවා. ඒ LED එක නිවිච්ච ගමන් ඊළඟ LED එකට මාරු වෙනවා. ඊට පස්සේ ඒ LED එකත් නිවිච්ච ගමන් ඊළඟ LED එකට මාරු වෙනවා. ඔය විදිහට තමයි යන්නේ. හැබැයි මේ ඕෆ් වෙන තැන ඩිලේ එකක් හිටින්නේ නැහැ. ඒ කියන්නේ ඕෆ් වෙලා යම්කිසි කාලයක් තියෙන්නේ නැහැ. හරිද? එතකොට දැන් මම ඒක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් ඉස්සරහට යද්දි අපි දැන් ඩිජිටල් පැත්තෙන් අවුට්පුට් එකක් ගන්න ඕනේ. ඩිජිටල් පැත්තෙන් අවුට්පුට් එකක් ගන්න ඕන නිසා මම මෙතන ලියා ගන්නවා ඩිජිටල් රයිට් කියලා. ඩිජිටල් රයිට් කියනකොට W අකුර කැපිටල් ඩිජිටල් රයිට් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ වරහනක් ඕපන් කරගන්න. ඊට පස්සේ වරහන ඕපන් කරගෙන අපි අහපව මෙතන දාන්න ඕනේ අදාළ වේරියබල් නේම් එක. අපේ දැන් පළවෙනි LED එකට දාලා වේරියබල් නේම් එක දැන් ඔයගොල්ලෝ දන්නවා 13 සම්බන්ධ කරලා තියෙන්නේ 13ට සම්බන්ධ කරලා තියෙන අපේ පළවෙනි LED එක. එතකොට LED 1 කියන්නේ පළවෙනි LED එක කියන්නේ LED 1 කියන එක. එහෙනම් අපි මෙතෙන්ට දා ගන්න ඕනේ LED 1 කියලා. LED 1 කියලා ලියාගෙන කමාවක් දානවා. ඊට පස්සේ දැන් අපිට අවශ්‍ය වෙනවා මේ LED එක මුලින්ම ඔන් කරගන්න. අපි ප්‍රෝග්‍රෑමින් වලදී ඔන් කරනවට කියනවා high කියලා. මොකද්ද ඔන් කරනවට කියනවා high කියලා. එහෙනම් මම මෙතන ලියා ගන්නවා high කියලා. දැන් මොකක්ද වෙන්නේ? high කියලා ලිව්වා. ඊට පස්සේ වරහන බැහුවා 30.9යි දැන්. දැන් ඔන්න අපේ පළවෙනි LED එක ඔන් වෙනවා. දැන් මට මේක ඔන් කරලා යම්කිසි කාලයක් තියාගන්න ඕනේ. මොකද ඔන් කරලා ඉවරලා යම්කිසි කාලයක් තියාගන්න ඕනේ. එහෙනම් මම මෙතෙන්ට දානවා delay කියලා. ඔයගොල්ලෝ දන්නවා delay එකමයි ඉන්නේ මිලිසෙකන්ඩ් වලින් කියලා. ඔයගොල්ලෝ මතක තියාගන්න මිලිසෙකන්ඩ් 1000ක් කියන්නේ සෙකන්ඩ් එකයි කියලා. හරිද? ඒක චුට්ටක් ඔළුවේ තියාගෙන ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. හරි. දැන් මම මෙතෙන්ට තප්පර එකක කාලයක් තමයි මට මේ LED ඔන් කරලා තියාගන්න ඕනේ. එහෙනම් මම මෙතෙන්ට දානවා මිලිසෙකන්ඩ් වලින් 1000ක්. හරි මිලිසෙකන්ඩ් 1000ක් දැම්මා. ඊට පස්සේ සෙමිකෝලන් එක තිබ්බා. ඊට පස්සේ මට දැන් මේ LED එක අහපුව ඕෆ් කරගන්න. ඕෆ් කරගන්න ඕන නම් මම අහපුව ඩිජිටල් පැත්තෙන් එන අවුට්පුට් එක ලෝ කරගන්න. එහෙනම් මම අහපුව මෙතන ලියන්න ඕනේ මොකද්ද? digital right ඊට පස්සේ අදාළ LED එකේ variable name එක ලියනවා. අපි LED 1 එක තමයි ලෝ කරන්න ඕනේ. LED 1 කියලා ලියනවා. ඊට පස්සේ ලෝ කියලා ලියනවා. එතකොට මොකද්ද වෙන්නේ? මේ LED එක ඕෆ් වෙනවා. දැන් මම ඕගොල්ලන්ට මෙතෙන්දි පැහැදිලි කරන්නම්. දැන් මම ඕගොල්ලන්ට කිව්වා night rider pattern එකේදී ඕෆ් වෙලා යම් කිසි කාලයක් තියෙන්නේ නැහැ. ඕෆ් වෙච්ච ෂණිකව දෙවෙනි LED එකට. ඒ කියන්නේ ඊළඟ LED එකට මාරු වෙන්න ඕනේ. එතකොට දැන් අපි මෙතන මොකද්ද කරන්නේ? මෙතෙන්ට ඩිලේ එකක් දාන්නේ නැහැ. මොකද මෙතෙන් ඩිලේ එකක් දැම්මොත් එහෙම වෙන්නේ ඕෆ් වෙලත් යම් කිසි කාලයක් තියෙනවා. අපි මෙතෙන්ට දාන ඩිලේ එක යටතේ ඕෆ් වෙලා තියෙනවා. ඊට පස්සේ තමයි ඊළඟ LED එකට මාරු වෙන්නේ. අපිට එහෙම අවශ්‍ය නැහැ. night rider pattern එක කියන්නේ එක LED එකක් ඔන් වෙනවා. ඔන් වෙච්ච ෂණිකව ඊළඟ LED එකට මාරු වෙනවා. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? මෙතෙන්ට අදාළ ඩිලේ එක ලියන්නේ නැහැ. ඒක චුට්ටක් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි අහපව දෙවෙනි LED එකට අදාළ කෝඩ් එක ලියනවා මෙතන යටින්. එතකොට මම අහපව මේකම කොපි කරලා ගන්නවා මොකද වෙලාව යන නිසා. මම මෙතෙන්ට ඒක පේස්ට් කරනවා. ඊට පස්සේ පේස්ට් කරලා ඉවර වෙලා මම මෙතෙන්ට දා ගන්න ඕනේ අපේ දෙවෙනි LED එකේ variable name එක. හරිද? ඔන්න දැන් මෙතෙන්ට මේ විදිහට දාගත්තා. දැන් මේකේ වෙන්නේත් මොකද්ද? දෙවෙනි LED එක ඔන් වෙනවා. ඔන් වෙලා තප්පර එක කාලයක් තියෙනවා. ඊට පස්සේ ඕෆ් වෙනවා. මෙතෙන්ට ඩිලේ එකක් දාන්නේ නැහැ. ඊළඟ LED එකට ෂණිකව මාරු වෙනවා. එහෙනම් මම අහපව මෙතෙන්ට ලියා ගන්නවා කලින් කෝඩ් එකම. ඊට පස්සේ අහපව මම මෙතන මොකද්ද කරන්නේ? අදාළ variable name එක වෙනස් කරගන්නවා. මම මෙතෙන්ට 3 කියලා දාගත්තා. ඊට පස්සේ ඔන්න දැන් අපේ LED 1 එකත් හරි 2 එකත් හරි 3 එකත් හරි. ඊළඟට අපි 4 5 එකත් ලියා ගන්න ඕන ඔය විදිහට. මම ඒකටත් මේ විදිහටම copy paste කරගන්නවා මේක. එතකොට ඔයගොල්ලෝ අහපව මතක තියාගන්න. ඔයගොල්ලෝ copy paste කරන්න යන්න එපා. මොකද මුලින්ම program ලියද්දි type කරලා ඉවරලා පුරුදු වෙන්න. හරි මම මෙතෙන්ට 4 කියලා දානවා. අහපව මෙතෙන්ටත් 4 කියලා දානවා. දැන් ඔන්න අපේ 4 වෙනි LED එකත් හරි. ඊළඟට අපේ 5 වෙනි LED එක ලියා ගන්න ඕනේ. මම ඒකත් copy කරගත්තා. අපි මෙතන වෙනස් කරගන්නවා 5 කියලා.
හරි එතකොට දැන් මේ විදිහට මම ප්‍රෝග්‍රෑම් එක ලියා ගත්තා ප්‍රෝග්‍රෑම් එක මෙච්චරයි තියෙන්නේ දැන් අපි බලමු කොහොමද වෙන්නේ කියලා අපේ ප්‍රෝග්‍රෑම් එකේ පොඩි අඩුපාඩුවක් වුණා මුලින්ම අපි අඩුපාඩුව හදලා ඉමු මම ඊකට පොඩ්ඩක් උඩට යනවා මෙතන අපි Intel LED 5 සමානයි 0 කියලා නෙවෙයි දාන්න ඕනේ මෙතන 9 කියලා දාන්න ඕනේ ඒක නිසා මම 9 කියන එක ටයිප් කරගන්නවා දැන් එතන අඩුපාඩුව හරි ඊළඟට මම ප්‍රෝග්‍රෑම් එක වෙරිෆයි කරනවා වෙරිෆයි කරද්දි මේ වගේ වින්ඩෝ එකක් එනවා මේකට හේතුව තමයි ප්‍රෝග්‍රෑම් එක සේව් කරලා නැති එක මේක ප්‍රශ්නයක් නෑ අපි මෙතන කැන්සල් කියන එක දෙනවා දැන් ප්‍රෝග්‍රෑම් එක වෙරිෆයි වෙනවා පොඩි වෙලාවක් යනවා මේකට හරි ප්‍රෝග්‍රෑම් එක වෙරිෆයි වෙලා ඉවරයි කිසිම ප්‍රශ්නයක් නැහැ දැන් අපිට Arduino board එකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරගන්න පුළුවන් ඊට කලින් මම Arduino board එක USB කනෙක්ට් කරගන්නවා හරි දැන් මම USB කනෙක්ට් කරගත්තා දැන් අපි ඊළඟට tools වලට ගිහිල්ලා අපේ board එක select කරන්න ඕනේ ඒ වගේම COM port එක select කරන්න ඕනේ මම දැන් tools වලට යනවා tools වලට ගිහිල්ලා අපේ board එක select කරනවා මම මෙතන පාවිච්චි කරන්නේ Arduino Uno board එකක් ඒක නිසා Arduino Uno board එකට ටික් එක දාන්න එතකොට ඔයගොල්ලෝ පාවිච්චි කරන board එක බලලා ඉවරලා මෙතන ටික් එකක් දාගන්න හරි ඊළඟට මම COM port එක select කරන්න ඕනේ COM port එක select කරනත් තහව tools වලට ගිහිල්ලා COM port කියන එකට යනවා port කියන එකට ගිහිල්ලා COM port එක select කරනවා මගේ COM port එක 8 කියන එක ඒක නිසා මම 8 කියන එකට ටික් එක දාගන්නවා ඊට පස්සේ ඔයගලන්ට අහපුව හරියට බලන්න පුළුවන් මේක සිලෙක්ට් වෙලාද නැද්ද කියලා මෙන්න මෙතන. මෙතන ඔයගලන්ට පේනවා Arduino Uno on COM8 කියලා පෙන්නනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ COM port එකයි සිලෙක්ට් වෙලා තියෙන board එකයි මෙතනින් බලා ගන්න පුළුවන්. හරියටම දැන් සිලෙක්ට් වෙලා තියෙනවා. දැන් ඊළඟට අපි Arduino program එක Arduino board එකට අප්ලෝඩ් කරමු. මෙතන cancel දෙනවා. හරි දැන් program එක Arduino board එකට අප්ලෝඩ් වෙනවා. හරි ප්‍රශ්නයක් නැහැ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් වුණා ඊළඟට අපි බලමු කොහොමද මේ night rider pattern එක වැඩ කරන්නේ කියලා ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වුණාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගලන්ට පේන විදිහට night rider pattern එක වැඩ කරන විදිහ එතකොට මේකේ තියෙන delays ටික වෙනස් කරලා ඉවරලා අපිට ඕන නම් මේකේ ස්පීඩ් එක අඩු වැඩි කරන්න පුළුවන් එතකොට ඔයගොල්ලෝ ඒක try කරන්න ඒ වගේම තමයි දැන් මේ pattern එක එක පැත්තකට විතරයි වැඩ කරන්නේ ඒ වගේම අපිට අනිත් පැත්තට මේ පැටර්න් එක වැඩ කරන විදිහටත් හදා ගන්න පුළුවන්. අද අපි කතා කරේ Arduino board එක පාවිච්චි කරලා night rider pattern එකක් හදා ගන්න විදිය ගැන. එතකොට මම හිතනවා හැමෝටම ගොඩක් පැහැදිලි ඇති කියලා මේ වැඩේ. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට comment section එකේ comment එකක් විදිහට දාන්න පුළුවන්. ඒ වගේම මම ඔයගලන්ට මතක් කරනවා Mr.Robotech Education YouTube channel එක තාම subscribe කරලා නැති අය ඉන්නවනම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.